Okay, dear students, you are warmly welcome to English with any ideas in Sinhala YouTube channel. ඉතින් සියලු දෙනා සාදරයෙන් නැවතත් පිළිගන්නවා English with any ideas in Sinhala YouTube channel එකට. ඒ වගේම any idea in english.com digital පුස්තකාලයට. ඉතින් ඔබ දන්නවා අපි ඔබට ඉංග්‍රීසි විෂය සම්බන්ධයෙන් පාඩම් මාලා ගෙනෙනවා මෙම වීඩියෝ තුලින්. අපි ව්‍යාකරණ පාඩම් මාලාවක් ගෙනෙනවා. ඒ වගේම අද අපි ආරම්භ කරනවා අපගේ sentence patterns පාඩම් මාලාව. sentence patterns පාඩම් මාලාවේ පළවෙනි පාඩම තමයි අද ආරම්භ කරන්න සූදානම් වන්නේ. ඉතින් අපි නැවතත් මතක් කරන්න ඕනේ අපි මේ පාඩම් මාලාව සම්බන්ධ වෙනවා අපගේ ඩිජිටල් පුස්තකාලයේ පවතින පොත්වලට. එම ඩිජිටල් පුස්තකාලයේ පවතින පොත්වල ඇතුළත් පාඩම් වලට අදාළව තමයි මෙම වීඩියෝස් lesson series එක ලබා දෙන්නේ. ඒ පොත් මිලදී ගත්තු අයට ඒ වගේම ඒ පොත් online read කරන්න වෙබ්සයිට් එකට එහෙම නැත්නම් ඩිජිටල් පුස්තකාලයට access ලබා ගත්තු අයගේ පහසුව සඳහා තමයි අපි මේ වීඩියෝ පාඩම් මාලාව මේ විදිහට YouTube channel එක හරහා ගෙන එන්නේ. ඉතින් අපි වෙබ්සයිට් එකට access ලබා ගත්තු නොගත්තු ඒ වගේම පොත් මිලදී ගත්තු නොගත්තු සියලු දෙනාගේ ප්‍රයෝජනය සඳහා මෙම පාඩම් මාලාව අධ්‍යයනය කරන්න පුළුවන්. අපි කිසිම ભેදයකින් තොරව සියලු දෙනාගේම යහපත පිණිස තමයි මේ විදිහට මේ පාඩම් මාලාව ගෙන එන්නේ. ඉතින් එහෙමනම් අපි අද sentence patterns පාඩම් මාලාව මේ විදිහට ආරම්භ කරනවා. එහෙමනම් අපි දැන් digital පුස්තකාලයේ අපේ sentence patterns book category එකට පිවිසෙන්න ඕන. හොඳයි, දැන් අපි any idea in english.com digital පුස්තකාලයට ප්‍රවේශ වෙලා සිටින්නේ. ඉතින් අපිට මෙතනින් පුළුවන් අපේ book categories වලට පිවිසෙන්න. get started button එක මේ විදිහට ක්ලික් කරලා දැන් අපි මේ දකින්නේ අපගේ digital පුස්තකාලයේ book categories 3. ඇතරම නොමිලේ කියවිය හැකි පොත් කියලා අපි මෙතන grammar book 1 අප්ලෝඩ් කරලා තියෙනවා. grammar book 1 access ලබා ගැනීමකින් තොරව ඕනෑම කෙනෙකුට කියවන්න පුළුවන්. ඒ වගේම ප්‍රධාන book categories 3 මේ විදිහට තමයි අන්තර්ගත කරලා තියෙන්නේ. grammar books, ඒ වගේම sentence patterns book, ඒ වගේම conversational dialogues. ඉතින් මේ ගැන පුංචි පැහැදිලි කිරීමක් කරනවා නම් ව්‍යාකරණ පොත්වල අපි ව්‍යාකරණ පොත් මේ වන විට 4ක් අන්තර්ගත කරලා තියෙනවා. මේ ව්‍යාකරණ පොත් වලින් ඔබට word classes, ඒ වගේම tenses, auxiliaries and modals, phrases, clauses වගේ පාඩම් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මෙතන දැන් විශේෂ අපේ ඩිජිටල් පුස්තකාලයේ වැදගත්ම කොටස තමයි වාක්‍ය ආකෘති පොත් සහ පුද්ගල සංවාද පොත්. අපි බලමු මේ sentence patterns කියන්නේ මොනවද කියලා. ඇත්තටම මේ ගැන පැහැදිලි කිරීමක් කරනවා නම් දැන් ව්‍යාකරණ පාඩම් වල අපි ව්‍යාකරණ පාඩම් ටික ඉගෙනගත්තු සැනින් ඉගෙනගත්තු පළියට අපිට ඉංග්‍රීසි කතා කරන්න අවස්ථාව ලැබෙන්නේ නැහැ. මොකද ඒකට හේතුව තමයි ඉංග්‍රීසි භාෂාවේ බොහෝ වාක්‍ය ආකෘති තිබෙනවා. වාක්‍ය ආකෘති විශාල ප්‍රමාණයක් තිබෙනවා. ඉංග්‍රීසි ව්‍යාකරණ පාඩම් වලදී ආවරණය නොවන. අපි ව්‍යාකරණ පාඩම් වලදී කරන්නේ word classes, tenses, active passive දෙක, ඒ වගේම auxiliaries and modals, ඒ වගේම phrases, clauses වගේ පාඩම් ටික තමයි අපි ප්‍රධාන වශයෙන් කරන්නේ. ඉතින් ওই පාඩම් ටික අවසාන වෙන්නේ සාමාන්‍ය වාක්‍ය ආකෘති 200ක් 250ක් පමණ තමයි ආවරණය වෙන්නේ. ඉතින් ඒ වාක්‍ය ආකෘති ටික දැනගත්තා කියලා කිසිම දවසක ඉංග්‍රීසියෙන් කතා කරන්න අපිට අවස්ථාව ලැබෙන්නේ හරියට. ඉතින් මෙන්න මේකට විසඳුමක් වශයෙන් තමයි අපි කාලයක් තිස්සේ අධ්‍යයනය කරලා වාක්‍ය ආකෘති පොත් 3ක් මේ විදිහට අප්ලෝඩ් කරලා තියෙන්නේ ඩිජිටල් පුස්තකාලයට. එතකොට මේ වාක්‍ය ආකෘති පොත් 3 sentence patterns පොත් 3 ඔබට ව්‍යාකරණ පාඩම් වල අන්තර්ගත නොවන වාක්‍ය ආකෘති 450ක් ඉගෙන ගන්න අවස්ථාව ලැබෙනවා.
ඒ වගේම මේ පුද්ගල සංවාද පොත්වල තියෙන්නේ එදිනෙදා විවිධ තේමා යටතේ පුද්ගලයන් අතර ඇතිවන සංවාද. ඉතින් මේ සංවාද වලට අදාළව අපි පාඩම් ඉදිරිපත් කරන්නේ කොහොමද කියන එක ගැන මේ දවස්වල අපි අධ්‍යයනය කරමින් යන්නේ. මොකද මේක සංවාද කියන දේ මෙහෙම කතා කරලා විස්තර කරන එකේ තරම් ප්‍රායෝගික නොවේ, ප්‍රායෝගික නැහැ කියලා මම විශ්වාස කරනවා. ඒ නිසා මේක අපි වඩාත් නිර්මාණාත්මක විදිහට, ක්‍රියේටිව් විදිහට මේක ඉදිරියේදී මේ පුද්ගල සංවාද පොත්වල අන්තර්ගත වෙන පාඩම් ඔබට ඉදිරිපත් කරන්න කටයුතු කරනවා. ඉතින් අද එහෙමනම් අපි දැන් බලමු sentence patterns පොත් වල තියෙන මේ වාක්‍ය ආකෘති 450න් අපි අද වාක්‍ය ආකෘති 5ක් පමණ ඉගෙන ගමු. අපි එහෙනම් දැන් පළවෙනි පොතට පිවිසෙමු මේ විදිහට. ඔබ මේ දකින්නේ අපේ sentence patterns පොත් 3. ඉතින් මේ පොත් 3 වාක්‍ය ආකෘති 150 ගානේ 450ක් ඉගෙන ගන්න අවස්ථාව තියෙනවා. අපි මේ විදිහට මෙතන මේ පළවෙනි පොතේ click here to read කියන බටන් එක අපි මේ විදිහට ක්ලික් කරනවා pages view කර ගැනීම සඳහා. හොඳයි. මෙන්න අපේ පළවෙනි වාක්‍ය ආකෘතිය. ඉතින් ඒ වගේම මතක් කරන්න ඕනේ ඔබට මේ පොත් ඔන්ලයින් රීඩ් කරන්න access ලබා ගන්න අවශ්‍ය නම් access ලබා දෙන්නේ අපි රුපියල් 1000ක් වැනි ඉතාම සුළු මුදලකට. ඒ වගේම ඔබ හිතනවා නම් ඔබට මුද්‍රිත පොත් printed books ගෙන්වා ගැනීම සුදුසුයි කියලා ඔබට මේ පොත් ගෙන්වා ගන්න පුළුවන් තැපෑලෙන්. එතකොට එක පොතකට රුපියල් 550ක වගේ මුදලක් අය කරන්න සිදු වෙනවා. ඉතින් පොත් සියල්ල එකවර ගෙන්වා ගැනීම සඳහා එකවර ගෙන්වා ගැනීම තමයි වාසිදායක වෙන්නේ. දැනට පොත් 10ක් තියෙනවා. රුපියල් 550 ගානේ තැපැල් ගාස්තු සමග ඔබට ලබා දෙන්න පුළුවන් නම් මේ පොත් තැපෑලෙන් එවන්න පුළුවන් ඔබේ නිවසටම. එහෙම නැත්නම් ඔබට පුළුවන් රුපියල් 1000ක මුදලක් ගෙවලා ඔන්ලයින් රීඩ් කරන්න ඇක්සස් ලබා ගන්න මෙම ඩිජිටල් පුස්තකාලයට. ඉතින් ওই දෙකටම ඔබ අකමැති නම් ඔබට පුළුවන් කිසිම වියදමක් නොකර මේ විදිහට මේ වීඩියෝ ලෙසන් සීරීස් එක මේ විදිහට නරඹලා මේ දේවල් අධ්‍යයනය කරලා ඔබේ දැනුම වර්ධනය කරගන්න. හරි. එහෙමනම් sentence patterns පාඩම් මාලාවේ පළවෙනි පාඩම අපි මේ විදිහට ආරම්භ කරනවා. අපි බලමු පළවෙනි වාක්‍ය ආකෘතිය. දැන් වාක්‍ය ආකෘති 450ක් ඉගෙන ගන්න සූදානම් වන ගමනේ පළවෙනි වාක්‍ය ආකෘති 5 තමයි අද අපි සාකච්ඡා කරන්න සූදානම් වන්නේ. පළවෙනි වාක්‍ය ආකෘතිය subject plus. ඒකට subject එක singular නම් has, subject එක plural නම් have භාවිතා කරනවා. ඒ වගේම indefinite article දෙකකින් එකක් යොදනවා. ඒ සමග භාවිතා කරන නාමපදයේ සහ adjective එකේ ස්වභාවය අනුව adjective එකක් එන්නත් පුළුවන්, නොඑන්නත් පුළුවන්. මේ වරහන් ඇතුලේ දාලා තියෙන වරහන් තුල සඳහන් කරලා තියෙන එකයි. adjective එකක් භාවිතා කරන්නත් පුළුවන්, භාවිතා නොකර ඉන්නත් පුළුවන්. එතනින් පස්සේ singular noun එකක්. ඉතින් බොහොම සරල වාක්‍ය ආකෘතියක් බලමු. He has a car. ඔහුට කාර් එකක් තියෙනවා. මෙතන he singular noun එකක් නිසා, singular pronoun එකක් නිසා has භාවිතා වෙනවා. ඔහුට කාර් එකක් තියෙනවා. They have a threshing machine. ඔවුන්ට ගොයම් මඩින යන්ත්‍රයක් තියෙනවා. They have a threshing machine. Our general manager has a bulletproof vehicle. අපේ සාමාන්‍ය අධිකාරිතුමාට වෙඩි නොවදින වාහනයක් තියෙනවා. Our general manager has a bulletproof vehicle. Some animals have a sense. සමහර සතුන්ට ඉවක් තියෙනවා. දැන් මෙතන some animals කියපුවාම plural නිසා මෙතන have උපකාරක පදේ භාවිතා කරලා තියෙනවා. Some animals have a sense. සමහර සතුන්ට ඉවක් තියෙනවා. He has an inborn ability to sing songs. ඔහුට සහජ හැකියාවක් තියෙනවා ගීත ගායනා කරන්න. He has an inborn ability to sing songs. ඊළඟ වාක්‍ය ආකෘතිය subject plus had භාවිතා වෙලා තියෙනවා. ඒ වගේම indefinite article දෙකෙන් එකක් ගන්න පුළුවන්. adjective එකක් සමග නාමපදයක් භාවිතා කරන්නත් පුළුවන්. නැත්නම් නාමපදයක් විතරක් ගන්නත් පුළුවන්.
බලමු අදහස් මොනවද එන්නේ කියලා. He had a car. ඔහුට කාර් එකක් තිබුණා. They had a barn in their house. ඔවුන්ට අටුවක් තිබුණා ඔවුන්ගේ ගෙදර. King Ravana had a flying chariot. රාවණ රජුරවන්ට ගුවන් යානයක් තිබුණා. Flying chariot ඒ කියන්නේ මේ ගුවනින් යන වාහනයක්. Sri Lanka had a flourished economy by late 70s. ශ්‍රී ලංකාවට සමෘද්ධිමත් ආර්ථිකයක් තිබුණා 70 දශකයේ අග වන විට. by late 70s. by mid 70s කියන්න පුළුවන් 70 ගණන් වල මැද. by early 70s කියන්න පුළුවන් 70 ගණන් වල මුල. Our film industry had a golden era from 70s to 90s. අපේ චිත්‍රපට කර්මාන්තයට ස්වර්ණමය යුගයක් තිබුණා 70 දශකයේ සිට 90 දශකය දක්වා. ඊළඟට අපි බලමු තුන්වන වාක්‍ය ආකෘතිය. somebody plus will have plus indefinite article දෙකකින් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම adjective එකක් සහිතව හෝ රහිතව නාමපදයක්. අපි බලමු. You will have a bright future. ඔබට ලස්සන අනාගතයක් තිබේවි. She will have a good result. ඇයට හොඳ ප්‍රතිඵලයක් තිබේවි. They will have a selection test. ඔවුන්ට තෝරා ගැනීමේ පරීක්ෂණයක් තිබේවි. The candidates will have a written test. අයදුම්කරුවන්ට ලිඛිත පරීක්ෂණයක් තිබේවි. The suspects will have an identification parade. සැකකරුවන්ට හඳුනා ගැනීමේ පෙරට්ටුවක් තිබේවි. එතකොට තිබේවි කියලා අනාගත අදහසක් තමයි මේ වාක්‍ය රටාවෙන් දීලා තියෙන්නේ. අපි බලමු හතරවෙනි වාක්‍ය ආකෘතිය. subject plus has තියෙනවා have දෙකෙන් එකක්. ඒ වගේම had භාවිතා වෙලා තියෙනවා. indefinite article දෙකෙන් එකක් සමග නාමපදයක් භාවිතා වෙලා තියෙනවා. අපි බලමු මොන වගේ අදහසක්ද කියන්න පුළුවන් මේ වාක්‍ය ආකෘතියෙන් කියලා. She has had a necklace in her bag. ඇගේ බෑගේ මාලයක් තිබිලා තියෙනවා. තිබිලා තියෙනවා කියන අදහස ගන්න තමයි මේ වාක්‍ය ආකෘතිය භාවිතා කරන්නේ. She has had a necklace in her bag. ඇගේ බෑගේ මාලයක් තිබිලා තියෙනවා. He has had an affair with a girl. ඔහුට ගැහැණු ළමයෙක් එක්ක සම්බන්ධයක් තිබිලා තියෙනවා. He has had an affair with a girl. Ancient kings have had a Sinhala. පුරාණ රජවරුන්ට අන්තපුරයක් තිබිලා තියෙනවා. She has had a depression. ඇයට විෂාදයක් තිබිලා තියෙනවා. She has had a depression. ඇයට විෂාදයක් තිබිලා තියෙනවා. They have had a dispute between each other. ඔවුන් එකිනෙකා අතර අර්බුදයක් තිබිලා තියෙනවා. They have had a dispute between each other. ඔවුන් එකිනෙකා අතර අර්බුදයක් තිබිලා තියෙනවා. අපි බලමු පස්වෙනි වාක්‍ය ආකෘතිය. subject plus could have had plus indefinite article දෙක අපිට පාවිච්චි කරන්න පුළුවන් දෙකෙන් එකක්. සහිතව හෝ රහිතව නාමපදයක් ගන්න පුළුවන් මේ. බලමු අපි මොන වගේ අදහසක්ද මේකේ මේ වාක්‍ය ආකෘතියෙන් ප්‍රකාශ වෙන්නේ කියලා. ටිකක් සංකීර්ණ අදහසක්. If he had not built his house, he could have had a car. ඔහුගේ නිවස ඉදි කරලා නොතිබුණා නම් ඔහුට කාර් එකක් තියෙන්න තිබුණා. ඒ කියන්නේ ඔහු නිවස ඉදි කරලා තියෙනවා විශාල මුදලක් යට කරලා. ඒ නිසා දැන් ඔහුට කාර් එකක් ගන්න හැකියාවක් නැහැ. එවැනි අවස්ථාවක අපි මේ විදිහට කියන්න පුළුවන් if he had not built his house, he could have had a car. ඔහුගේ නිවස ඉදි කරලා නොතිබුණා නම් ඔහුට කාර් එකක් තියෙන්න තිබුණා. If she had not aborted herself, she could have had a baby. ඇය ගබ්සා කරගෙන නොතිබුණා නම් ඇයට බබෙක්
ඉන්න තිබුණා. ඉතින් ඇය ගබ්සා කරගෙන ඒ නිසා ඇයට දරුවන් ලැබීමේ හැකියාවක් නැහැ. ඒ නිසා අපි කියනවා if she had not aborted herself, she could have had a baby. If you had saved your money, you could have had a lot of money now. ඔබ සල්ලි ඉතුරු කරලා තිබුණා නම් අද ඔබට ලොකු මුදලක් තියෙන්න තිබුණා. ඉතින් ඔබ මුදල් ඉතුරු කරලා නැහැ. ඒ නිසා ඔබට මුදල් නැහැ. එවැනි අවස්ථාවක අපිට කියන්න පුළුවන් if you had saved your money, you could have had a lot of money now. ඔබ සල්ලි ඉතුරු කරලා තිබුණා නම් අද ඔබට ලොකු මුදලක් තියෙන්න තිබුණා. If you had followed a degree, you could have had a white collar job. ඔබ උපාධියක් හදාරලා තිබුණා නම් හොඳ රැකියාවක් ඔබට තියෙන්න තිබුණා. ඉතින් ඔබ උපාධියක් හදාරලා නැහැ. ඒ නිසා ඔබට හොඳ රැකියාවකුත් දැන් මේ වෙන විට නැහැ. ඒ නිසා තමයි අපි කියන්නේ if you had followed a degree, you could have had a white collar job. ඔබට උපාධියක් හදාරලා තිබුණා නම් හොඳ රැකියාවක් තියෙන්න තිබුණා. If you had used manure, you could have had a good harvest. ඔබ පොහොර භාවිතා කරලා තිබුණා නම් ඔබට හොඳ අස්වැන්නක් තියෙන්න තිබුණා. ඉතින් ඔබ පොහොර භාවිතා කරලා නැහැ. ඒ නිසා ඔබේ ඵලදාව හොඳ නැහැ. ඒ වගේ අවස්ථාවක තමයි අපි මෙහෙම කියන්නේ if you had used manure, you could have had a good harvest. ඔබ පොහොර භාවිතා කරලා තිබුණා නම් ඔබට හොඳ අස්වැන්නක් තියෙන්න තිබුණා. ඉතින් ඔන්න අපි sentence patterns පාඩම් මාලාවේ වාක්‍ය ආකෘති 450ක් ඉගෙන ගන්න යන ගමනේ වාක්‍ය ආකෘති 5ක් අද ඉගෙන ගත්තා. ඊළඟ වීඩියෝ එකෙන් අපි තවත් මෙවැනි වාක්‍ය ආකෘති 5ක් සාකච්ඡා කරනවා. එහෙමනම් ඒ වීඩියෝ එකෙන් අපි නැවත හමු වෙමු. එතෙක් ඔබට සුබ දවසක්. Have a nice time.